ලස්සනක් තියෙන මේ sunflowers. පිටුරු. කෑම පිටුරු. මතකයිනේ අපි බැල්රට් ගියා බිගෝනියා මල් බලන්න. අන්නේ බැල්රට් වල ඉඳලා කිලෝමීටර් 15ක් ආයි මෙල්බර්න් පැත්තට එනකොට තමයි ඩන්ස්ටවුන් කියන මේ ෆාම් එක හම්බෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මේ තියෙන ඇතුල් වෙන දොරටු. මේක යනකොට මේ අර ඈතින් පේන්නේ සන්ෆ්ලවර් ගාඩන් එක. මේ තියෙන්නේ මේකයිති වගාකරුවක් නැත්තම් ෆාමර්ගේ හෑන්ඩ් පේන්ට්ස්. මේවා කැමති අයට මිලදී ගන්න පුළුවන්. මේකත් ඒගොල්ලෝ එතනම දාලා තියෙනවා. අපි නම් මිලදී ගත්තේ නෑ. නමුත් කැමති කෙනෙකුට ඒ ලස්සන චිත්‍ර මිලදී ගන්න පුළුවන්. කොට උඩට නැග්ගාම මනස්කාන්ත දර්ශනයක් ලැබෙනවා. ඈතින් පේනවා කටු යායක්. ඊට පස්සේ ඊට මෙහෙන් පේනවා ලස්සන ගස් ටිකක්. ඊට මෙහෙන් පේනවා ලස්සන සූර්යකාන්ත මත. මේක හරියට මීමැස්සු ඉන්නවා. පරිස්සමෙන් තමයි ඇවිදින්න ඕනේ. ඒගොල්ලන්ගෙන් අපිට කරදරයක් නෑ. ඒගොල්ලෝ පැණි ගන්නවා යනවා. ලස්සනයි. අපි ආවේ හරියටම පහට එන්ට්‍රිස් ක්ලෝස් කරනවා. පහින් ආයෙත් අපි කට්ටියට යන්න වෙනවා. හරිම ලස්සනයි මේ පොඩුකම් පේනවා ඇති. මේ බලන්න. අම්මෝ. ලස්සනක් තියෙන මේ sunflowers. අපි ගිය සැරේ ආව එච්චර මල් තිබුණේ නැහැ. මේ සැරේ ගොඩක් මල් තියෙනවා. ඔබ කඩාගෙන ගියා. එන්න හිතෙන්නේ ඒ තරම්ම ලස්සනයි. ඔයගලන්ට පුළුවන් මේ මනස්කාන්ත සූර්යකාන්ත වත්තට ඇවිල්ලා යන්න. දවස ගෙවන්න. හරිම ලස්සනයි. ඒගොල්ලෝ ඩොලර් 10ක් තමයි එක්කෙනකින් අය කරන්නේ. පොඩි කට්ටියට නම් ඩොලර් 5යි ඇවිල්ලා මේ සුන්දරත්වය විඳින්න පුළුවන්. මේක තියෙන්නේ මාර්තු අප්‍රේල් මාසවල. ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් ඇත්තටම උත්සවයේ තියෙන්නේ කවද්ද කියලා. උත්සවය කියන්නේ මල් පිපිලා තියෙන්නේ කවද්ද කියලා. ඔයගොල්ලෝ මෙතනට යනවා නම් මොනවාරි ෂෝට් ඊට් එක පොඩි කෑමක් අරගෙන යන්න. ඒ අවට කැෆෙටේරියා නෑ. සුපුරුදු විදියට පොඩි උන් ටික හොඳ ෆන් එකක් ගන්නවා මෙතෙන්ට ඇවිල්ලා.
දැන් ඒගොල්ලෝ අල්ලන සෙල්ලම් කරනවා. එහෙ දුවනවා මෙහෙ දුවනවා අර පිදුරු ගොඩවල උඩ නගිනවා. ලස්සන අපි සෑහෙන ෆොටෝ ගත්තා. එන හැපි ඈ අස්මින් මල් මේ අපි බ්‍රිගේ වැඩ කෙවින් නම් එච්චර හැපි නෑ. ඉතින් කොලයක් කඩා ගන්න ඕන. හරි ලස්සනයි ඊට බහින්න යන්නේ. එහෙනම් ආයි දවසක හම්බෙමු. කැමති නම් subscribe button එක පල්ලෙහා තියෙනවා ඔබන්න. එහෙනම් බොහොම ස්තුතියි. bye bye. පිදුරු කෑම පිදුරු මෙතනින් එහාට තියෙන්නේ අපි නැවතත් මෙල්බර්න් බලා යන ගමනේදී දකින්න පුළුවන් දේවල්.